මම හිතන විදිහට නම් අපි කොහොමද අපිට හිතෙන දෙයක් දැනෙන දෙයක් තව කෙනෙක්ට ඉංග්‍රීසියෙන් කියන්නේ. මම පුංචි වාක්‍ය කීපයක් කියලා දෙනවා. ඒ වාක්‍යවල පිටිපස්සට ඔයාලා කැමති වාක්‍යයක් එකතු කරලා සම්පූර්ණ වාක්‍යයක් නිර්මාණය කරගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ මතය තව කෙනෙක්ට ඉංග්‍රීසියෙන් ඉදිරිපත් කරන්න. පළවෙනි වාක්‍ය. Personally I think. පෞද්ගලිකව මම හිතනවා. දැන් මේ වාක්‍යයේ පිටිපස්සට තවත් වාක්‍යයක් ඔයාලට එකතු කරන්න පුළුවන්. දැන් හිතන්න ඔයා හිතනවා ඔයාගේ කවුරු හරි යාළුවෙක් හරි හොඳයි කියලා. අනිත් අය කියනවා එයා හොඳ නෑ කියලා. එහෙනම් ඔයාට කියන්න පුළුවන් personally I think he is a good person. පෞද්ගලිකව මම හිතනවා ඔහු හොඳ මිනිසෙක් කියලා. ඊළඟ එක I feel that. මට දැනෙන දේ නම් as for me. මට හැඟෙන දේ නම් මට දැනෙන දේ නම් කියන අර්ථයමත් මෙතනින් ඉස්මතු වෙනවා as for me කියන එකකින්. If I am not mistaken. මම වැරදි නැත්තම්. I believe. මම විශ්වාස කරනවා. Everybody knows that. හැමෝම දන්නවා. I feel. මට දැනෙනවා. The way I see it. මම ඒක දකින විදිහ නම්. I agree with. මම එකඟයි. What I mean is මම කිව්වේ මොකක්ද කියනවා නම් from my point of view. මගේ පැත්තේ ඉඳලා මම බලනකොට මට පේන දේ නම් අන්න ඒ අර්ථය. I guess that. මම අනුමාන කරන දේ. My point of view is that. මම දකින කෝණය නම්. If you ask me. ඔයා මගෙන් අහනවා නම් ඔන්න if you ask me කියලා ඔයා කැමති දේ කියන්න පුළුවන්. ඔයා මගෙන් අහනවා නම් ඔන්න මම උත්තරයක් දෙන්නම්. අන්න ඒ විදිහට ඔයාට කියන්න පුළුවන්. ඊළඟට yes that's right but don't you think. ඔව් ඒක හරි. හැබැයි ඔයා හිතන්නේ නැද්ද? ඔන්න ඊළඟට කැමති වාක්‍යයක් ඔයාට එකතු කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට කිව්වොත් ඔව් ඒක හරි. හැබැයි ඔයා හිතන්නේ නැද්ද ඔයා වැරදි කියලා. මෙන්න මේ විදිහට ඔයාට කියන්න පුළුවන්. ඊළඟට I strongly believe that. මම තදට මේක විශ්වාස කරනවා. I am not sure that but I think. ඒක sure නැහැ. හැබැයි මම හිතනවා. The main points are. main points ටික තමයි some people say that. සමහර මිනිස්සු කියනවා. I have the feeling that. මට ඒක ගැන දැනෙනවා. I might be wrong. මම වැරදි වෙන්න පුළුවන්. If you ask me. ඔයා මගෙන් අහනවා නම්. To be honest. අවංකවම කිව්වොත්. I am sure that. මට ඒක විශ්වාසයි. Honestly I think. අවංකවම මම හිතනවා. As far as I know. මම දන්න විදිහට නම්. ඉතින් ඔන්න මේ වගේ පුංචි පුංචි හරි ලස්සන ග්‍රැමර් කොටස් ඔයාලා කැමති නම් ඔයාලගේ පුංචි පොඩ්ඩටත් උගන්න ගන්න අපේ viral weeks කියන පුංචි දරුවන් වෙනුවෙන්ම සැකසුණු අපේ YouTube channel එකෙන් ඔයාලගේ පොඩ්ඩන්ට පිළිවෙලට ලස්සනට ඉංග්‍රීසි කියලා දෙන්න. ඉතින් මේ වගේ අලුත් ග්‍රැමර් කොටස් ඉගෙන ගන්න අපිව තාමත් subscribe කරලා නැත්නම් අමතක නොකර අපිව subscribe කරන්න. ඒ ළඟම තියෙන bell icon එක click කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලන්නත්.